නොනවරණි මහත්තරුණි අද කතාව ඇවිල්ලා අපේ රටට සියලුම දේට ඉතාම පොදු කතාවක්. අපි අහල ඇති මේ කතාව අපේ පුංචි කාලෙ ඉඳලා මේ ඊය පෙරේද වෙනකනුත් ඇහුවා. ඊය ගැන ඊයත් ඇහුවම අවශ්‍ය අද උදෙත් ඇහුවද කොයිද. මේ තමයි මේ වචන කීපය තමයි මේ සැරේනන් දෙනවා. මොදද ඉතින් අපි බලමු අද ඒක මොකක්ද වෙන්න කියන එක. ඔන්න ගමක සිද්ධියකින් අපි වැඩේ පටන්ගම්. එන්න ගමේ හිටිය ඒකෙනෙක් ගමේ ගෙදරක තේනවා ඊයේ මොකද කෑගහනය වුණ අද අද වුණේ ඔ බලාග නෑත ඉඳලා දොමිනිකා දොමිනිකා වීලා වීල එනගම මෙතන මේ කෑගාගෙන ගිය මෙම ඇතිේ මට ඇගේ වැදින්ද දෙයක් කිව්වෙත් නෑ මටම කියලා කියන්නත් බෑ නිකං කුණුහරප කියාගෙන නිකං අරමය කියාගෙන ගිය සරමට උස්සගෙන දෙපාරක් විතර හැරිලා ඇවිලා හැබැයි මෙහෙමයි මචන් ඉවසන්ද පුළුවන් හැබැයි මේ සැරේනන් දෙනවා කොහොම දන්නවද බල මට කියන්න බ මුකුත් ආයහෙම ආවොත් ඇවිල මෙතන වන වෙලා මොනාද වුණොත් මේ සැරේනන් දෙනෝපුටේ ආයඉතිං සමාවක් නෑ බීලකීලා රම්මනන් කතන්දර නෑ බිම දාගෙන දෙනෝ මෙතන එච්චර කතාව පොල්ලක් කරන්න දෙනෝ කකුල් දෙකට මෝකගේ අනි එනවා වූ කියනකොට එනවා කියන අදක් ගහරතක දව ගහලග සරමුස්සන් එන්න මට මට මෙටම පේන්දීටියම තම ඕකුන් එන්න ඇඟට පේෙන් නැති ඉදිටිය ගුණහරප කිය නවනවා ගුණහරප කියනවන ගුණර්ප කියනවනේ අද අයවන්න වාක අපි අපි පේෙන්ම නැති දිමුක ගැවිි පස ගල් ගහන වාරම පැත්ත මෙහට මෙහට වැදි නොත්තේ මෙහට වෙනවා කොති මෙත නො පේන්දී තොට ගහනවනි අකතේල ඉම අපි පස්සට යගෙන්ට දැම් මේ සරේ දන් දෙනවාකිවේ නෑ මම දෙනවා ගරක අන්තුට යන මම දෙනවා එවුණට ම බැලුවේ බීලනි ඌ බීල මම චියෙන් ඉන්න මිනිිය ඒකම බැලි නොනවතුනි මහත්තතුනි අද කතාව මේ සරේ නන් දෙනවා මේ සරේ නන් දෙනවා ඕකතම කතාව ඔන්න දැන් ක්‍රිකට් සම්බන්ධ ඉන්න ටිකල් ලොකු තීන්දු තීරණ ගන්න ලොකු එක්කෙනෙක් මේක මේ රට ඕන්නෑව මනක් කල්පිටයි ක්‍රබ් එකකාරි මොකකාරි දැන් ඒක ඉන්න කෙනෙක් දෝක් එකක් දෙන වටකරගෙන මෙහෙමයි දැම් මේක මෙහෙමන වෙන්දුවනේ දැන් පරණෙවුන් ඉන්න දැන් ඉන්න උම් බලන්න උන් තත්තු කොල්ල ඔතෝලා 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 උන්ගේ පණහගාගන්ද විකොද් දෙකත්දාගන්ද එමම කල සේප්පගේ නිකක් එල්ලිලා ඉඳගෙන ඉන්ද එහෙම බෑ අලුත් නියම යං බ්ලඩ් දරගෙන ම මේෂර අපි ප්ලෑන් එක දන්න දීලා දන්නේ පරාජයනය නර්ගේෂති ඕ ගියසරය පරදුනය ගැනීම මේසරේ යං බ්ලඩ් දරගෙන කෙලින්ම හැදවා ටීමයක් කොක්ක මලුත් කොල්ලෝ මේෂරේනන් දෙනවා කෝම දන්නවාද උන් වැඩක් නෑ කියල බලන්ත කෝමට කියල මැත්්ච එක අද අද බද බලන්ත කොට වෙන දේ වාර අන්න අවුත අවුතුවාන අවුත නිත්ත ඉන්න නසේගයි මොනවද මුන් ගහන්නේ ඒකන වර හුලන් වී හුලන් කරනවා ගෙනක වනන වන පිත්ත බෝලෙ පොය පිත්තකෝවත් අරුත් ගියනක විකට්ක කෙලින් තිච්චක ම අවුත්න අරු විකට කෙලින් දම එක් කකුල ඇද ල්බ නැත්තම් පොලු අද බෝලෙත බය එහෙම කොල් පවුත් ගිය ගිහිල්ලන පහක් ගිහිල්ලන මේසරය නන් දෙනෝක මෙම මේසරේ දෙනවා අර පරණ උන් දෙන්නෙක් තුන්ඩන එක්ස්පිරියන්සේ උන් දාන් දෝනමය දෝටර් පරණ උන් ඉන්නකොට අලුත් කොල්ලන්ට තිීනවන දැම් මෙයා ඉන්නෝ කියීල පොඩි පිටි පස්සෙන් අරය ඉන්නෝ කියීන පොඩි තිීනවන ගැම්ම ඒක නැතිවුණා නක නිවුණ නොනවදනී මහත්තතුනි අද කතාව මේ සැරේ නන් දෙනවා ඕන දැ සිකුරා දවස ඔපිස්ස එක කට්ටිය දැන්ගන්න ටික ඇරලන්න කට්ටියට ඕන දැන් කට්ටිය ගිල්ල ආලකට පස්සේ ගිල්ලා දෙනවා ටෝක්ස්ටික මේමයි මේමයි මච හරිද බද කියන්දුවන් මම මේ කතාව අපි හරිද අපි ඇවිල්ල ගෑනුන්ට බයන්දෝදනෑ අපි මොනාතක අපි යුතුකන් කරන ඕනි අපි නම් ගෙදරට කණ්ඩ බොන්ඩ ටික ඒවටික හම්බු කරලා දීල ඉන්නේ අපේ සල්ලුවලින් අපි විනෝදතේ සතිීර්දවසක් එකක් ගෙව්වා කියීලා ඒකට කතා කරදි ඕනම්
හැබැයි මට එක එක දේවල්තිය කිව්වා මේෂරේ මං තීරණය කරේ මේෂරේ නම් දෙනවා පුටි ආය කටවහන්න කුඩුවෙන්ද දෙන්න මේෂරේ නම් දෙන එක දෙනවා ඊට පස්සේ වෙන දෙයක් වෙයිනි එක්ක එයා නැත්තම් මම මේවා යමු විශ්සගෙන ඉන්න පුළුවන් ද පිරිමි වෙලා එම රන්දුවට යන්න හොඳ නෑ යන ගන්න මගේ ඔබ සේන අපේ සල්ලි නේවා මගේ සල්ලි එයා සල්ලි එයා ගෙදරින් සල්ලි කොමන්නේ ඕනේ උනාට රන්දු කරන්න ඕනේ නෑ එහෙම යන් ගෙදරයන් ගෙදර කියලා මම ඔබට හිත අද බලාපංකො මම මම ගෙදරට යනවා හිත උදේට මං කියන්න වෙච්ච දේ පසු වෙන ඉඳ පව් වෙනද උදේ ඔන්න දැන් වැඩට ඇවිල්ලා යාළු ආව ළඟට හා ගෝදිය වඩ කොළුවක් කීත වගේ මේක චුට්ටක් පතක් වුණේ. ගෑණි වැන්න හොඳටම නේද මං අහගෙන. ඇඟේ වදින්නේ නෑනේ මං. එයා මෙව කියාගෙන ආව දොර ඇරගෙන. ඇඟේ වදින්නේ නෑනේ. උඹ ඉතියා ගත්තා. උඹ තල්ලු කරේ වැටෙන්ද? ඔව් මෙහෙම වැටෙන්ද තමයි තල්ලු කරේ මම සැටියට නේ මම වැටුනේ. තුවාලයක් මුකුත් උන්නේ නෑනේ. ඒක කිදු මොකද නැගේ සතියේට වැටිලා මුකුත් වෙන්නේ නැහැ නේ සතියේට වැටුනම මුකුත් වෙනවදන්නේ ප්‍රශ්නේ තියෙන්නේ ඉතින් මම එහෙනම් ඔබ කියලා ගිය මේ සරේනම් දෙනවා කියලා ඔය ඉතින් මේ සරේනම් දෙනවා කියලා ගියාට පස්සේ දීලා ඉන්නේ කොහොමද නෝනාවදනි මහත්තුරුනි අද කතාව මේ සරේනම් දෙනවා මොක තමයි කතාව දැන් ඔන්න ඒත් ප්‍රයිවට් කොම්පැනි එකක යාළුව කට්ටිය කතා වෙනවා මේ සැටර්ඩේ අපේ ගෙදර ඈ සැටර්ඩේ අපේ ගෙදර බලයි අනේ උඹලා ගෙදර අයිය මොකද ප්‍රශ්නේ උඹලා ගෙදර ගිහිල්ලා වැඩක් తీනරුව අයිය මොකද්ද එගිය සැරේත් ගිහිල්ලා කූල් තින්ක්ස් උයි කට්ලට් උයි පැටිසි උයි දුන්නේ කණ්ඩ ඒවා කාලා බොරුවට ගිය සැරේනි වන් අර අපේ වැඩට ඉන්න ගෑනු කෙනා ගිහිල්ලා එතන උනේ ඒකනේ උනේ එතන එහෙම නෑනේ මේ සැරේ මම උඹට හිතාංකො මම මේ සැරේ මෙහෙම drinks ටික ලෑස්ති කරමු අපි cool drinks නෑ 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 drinks දාලා ඔක්කොම bites ටික ඒවා ටික මම මේවා කරලා පොඩි බුරියානි හරි නියම් fried rice එකක් ගාලා chicken උයි කංකුන් උයි ඔය මේවා මොනාද garlic කංකුන් එකයි potato sui තව කජු එකක් පොඩ්ඩක් මේවා කරලා ඒ වගේ ඇතිද පුස්සලට් ටික උයි වටලප්පන් හරි මොනාද ඒක අයිස්ක්‍රීම් එකක් ඇටි ඇටි හොඳටම එහෙම කරමු මේ ජරේ නම් දෙනවා වරෙන් වරෙන් මේ ජරේ නම් දෙනවම තමයි ඔන්නේ දැන් කට්ටිය ගෙදර ආවා මේ පළුඩයක් ගහමු පළුඩ පළුඩයක් ගහමු පළුඩයක් ගහලා ඊට පස්සේද ඊට පස්සේ නෑ බබ්බට නැන්දම් මගේ කචල් එක දානවා පොඩ්ඩක් ඇදේ ඒගොල්ලයි කවුරු කවදාටත් ඒවා කරලා නැහැ කියලා මම ඇහුවා. හා. ඒව කරලා නැහැ මම කියලා පොඩි කචල් එකක් දැම්මනේ නැන්දම්ම. එතත පළුඩද තියෙන්නේ? ඔව් පළුඩ ඒක හොඳට ඇදුවේ ගෙදර පළුඩ ඒක ඇදුවේ. වලිදේ ගාපා. අපි ඊට පස්සේ මොනාද කමුකෝ මේ සැන්ඩ්විච් වගේ ගුයි මේවා කේක් ගුයි අර රෝල් ස්ටික් ගුයි ඇති බෙදා එන කවුම්. හා සැන්ඩ්විච් ද කන්න තියෙන්නේ? රිසෙට් එකට මේ මං අයිස්ක්‍රීම් එකක් ගෙනාවා. උලන් නෑනේ ඉතින්. දැන් එහෙනම් කිව්වේ දැන් මේ සැරේ දැන් දෙනවා කියලා. ඔය ඉතින් මේ දෙන්නේ ඉතින් මේ කවපල්ලේ ඉතින්. නෝනාවතුනි මහත්තුනි අද කතාව මේ සැරේ නම් දෙනවා. ඔන්න දැන් ඔෆිස් එකකේත් සැටර්ඩේ දිනෝ මීටින් එකක්. සැටර්ඩේ හවස මීටින් එක මීටින් උදේ ඇවිල්ලා මීටින් ගන්නවා. දැන් ඒකට ලෑස්ති වෙනවා කට්ටිය. මේ මම දුන්න හොඳ ගේමක් කියේ. මොකද්ද? නෑ මම හැමදාම එයා අපිටනේ ෆයර් කරන්නේ. අපිනේ මේකේ අඩුපාඩු කරන්නේ. අපි ඒ අඩුපාඩු කියලා මෙතන තමුසලා මොකද කරන්නේ? කොහොම තමුසලාගේ වැඩ කියලා අපි සවුට්ටු කරනෝනේ ඔක්කොම ඉස්සරහ. ආ. මාව සවුට්ටු කරන් දාවොත් මම මේ සැරේ නම් දෙනවා යට කන් වල ඇඟිලි ගහ ගන්න. මේ වාග ඔක්කොම ෆයිල් ටික තියෙනවා මෙයාගේ ඔක්කොම තියෙනවා කේස් ටික. මෙයා අපේ අපි වැඩ කරවල මෙයා උඩට ලකුණු දාලා අපිට සද්දේ දාලා උඩට ලකුණු දාලා මෙයා පෙන්නනවා මෙයා කරා කියලා. මේ බලපන් දැන් අපි කරපුවම නෙයා පෙන්නලා තියෙන අන්තිමට. දෙයා කරා කියලා තියෙනවද මොකක්ද? දැන් මොකද උඹ කරන්නේ? අද මේ සරේ මේටි මේ මම උඹලා මට දන් දේවා මේවා කරන් දෙන්න දෙපා. ඉද ගන්න දේවා කියන්න දෙපා මන් නැගිටලා මේ සරේ නම් දෙනවා කොහොමද දන්නවද එයාට කන් වල ඇඟිලි ගා ගන්න දෙන්නේ. යමං කො මේටිමට ඕම ගියා මේ ටිම ඉවර වුණා. තේ අබෝද
තේක බෝ තේක බෝ කැරක්කාද මාලකුවට කිව්වේ මොකක්ද මේ සරේ නම් දෙනවා කියලකෝ නෑ මෙහමනි බව ඔයකා වෛර බදි නෝ බවක ඕක වෛර බැඳගන්න නෝක බෝවට දෙනෝ රිතන් පස්සෙ දෙන්නේ මොනාරි කියන්ද කියලා හිතලා වට බට බැට මටන වැන්න ඔය මේක ඉන්නවා බූරිවෝ මේ පොල් බූරුවගේ වැඩ කරන්ද බේවල ඇත්තෙන්ට මොලේ අඟලක්වත් නැති ඔක්කො මන්දිය බල බල මටන කිව්වේ අනම්මන මටන කිව්වේ ූහිතන ඇති උගේ වැඩ පෙන්නලා මම ලොක්ක වෙනවා කියලා මට ඔය ඒකා කරන මේ දෙකයි පණයි වැඩ ගග මටන වැකිව්ව හොට උඹග මේ සරයන් දෙනවාගේ දෙනවා බම්මන් දෙන්ද හිතර නැගිරින්ට තතුල මංකල්පනා කරා ඕක ප්‍රශ්නයක් වේ නි බම් පස්සට කටලටක් කාලෙමු මොනවරුනි මහත්තුරුනි අද කතාව මේ ශරේ නන් දෙනවා ඔන්න නළුවෙක් එකන චිත්‍රපටි වල එම රඟපාන නළුවෙක් හම්බෙලා තව කෙනෙක්ට හම්බුවෙන ආහා කොහොමද මං බැලුවඹල විචසක ඒක එච්චරම එච්චරම නෙමෙයි කටේ තියන්න බෑනේ බං මොනවද බයි ඇඩ් කරලා තියෙන හැටි නෑ බයි ඒකද එතන පිටරකට හරි නෑ උඹට හරි නෑ මොකක්ද නෑ නෑ මේ මම පොඩ්ඩක් ඉතාලු දැන් මේ ටික කරමු බණිකම් බොඩිය බුම්බන් ඉන්න එච්චර නෑ ඒක වීකාරි ඒක දැන් මං ටිකක් කරනවනේ මං ඔය මේ ටිකේ එකක් කරනවා කොහොමද දන්නද මේ ශරීනන් දෙනවා මම ඩීමක් කොහොමද දන්නවද මොකද බා ඒක තී නොකරන්ද කියලා ෆයිට් තියෙනවා මට ෆයිට් ටිකක් තියෙනු මේ ෆයිට් තියෙනවා ඊළඟට සින්දු සින්දු තියෙනවා නියම සින්දු දෙයක් තියෙනවා ආයෙ නටන්න තියෙනවා නියමෙට ලව් සීන් එක තියෙනවා ලව් සීන් ලව් තියෙන්න ඕනේ ෆයිට් තියෙන්න ඕනේ කොමඩි තියෙන්න ඕනේ ඩාන්සින් ඕවනේ බං ෆිල්ම් කියන්නේ ඔය බයිස්කෝප් නේ බං බයිස්කෝප් කරන්න ඕන මේවා නම්ම නම් ඔය ශාස්ත්‍රීය මගුල් කරලා ඒක බයිස්කෝප් කරන්න ඕන මිනිස්සුන්ට අයිස් චොක්චක් කක බලලා හින් විනෝද වෙන්න පුළුවන් චිත්‍රපටියක් තියෙන්න ඕන ප්‍රදේශන මම කියන එක මේ සරේ නම් දෙනවා එකෙම්ම දෙනවා මම ඕම ගියා ගීලා චිත්‍රපටිය ආව අර යාළුවා බැලුවා බලලා ආවා හා මොකද වැඩි 6 දිනයි ඉන්නේ බම් බලන්න ඕ ඉතින් ඒක තමයි ඉති මොකක්ද කරලාදී ඇයි හිනා යන අනුබෝ දැක්කම් ඒක කොමඩි දීන්න පොඩ්ඩක් කොමඩි කොමඩි වලට නෙවෙයි හිනා යන්නේ හොඳ සීරියස් කෑරි වලට හිනා යන්නේ උඹ කරන විදියට උඹාර ලව් කරන මිනිස්සු මරන හිනා වෙලා ඇයි ඇයි කියන්නේ හිනා යන ලව් සීන් වලට හිනා යන අනුඹේ නෑ බයි අර ඩිසෙක්ටර් රූපිකාගේ අවුල බා ඩිසෙක්ටර් ඌ අවුල් බා අලුත් එකේ කුවිත තියෙන්නේ නෑ මේ තරේ නම් දෙනවා කිව්වේ දුන්නයි තින් දුන්නට ඒක ඇවිත් නෑ මොනවරුනි මහත්තුරුනි අද කතාව මේ ශරේ නම් දෙනවා ඔන්න දැයි වගේම ගමක සිද්ධියක් ගමේක ඔය වගේම ඡන්දයක් තිබුණා ගමේ ප්‍රාදේශීය සභා ඡන්දේ ප්‍රාදේශීය සභාවට අලුතෙන් එක්කෙනෙක් ඇවිල්ලා ඉන්නවා එයා තමයි ඉල්ලන්නේ ගමේ දැන් එයාට උදව් කරන එක්කෙනෙක් ආවා මල්ලි ආ මේ අපේ මහත්තයා මේ දෙන්න ඕනේ මේ සැරේ ඈ මේ සැරේ මෙයාට දෙන්න ඕනේ මොකද බං ගමට අපි වැඩක් කරගන්න ඕනේ එහෙමද වැඩගත් ඔළුවක් තියෙන දැනුවත් තියෙන විෂන් එකක් තියෙන වැඩ පිළිවෙලක් තියෙන එහෙම මිනිහෙක් ගේන්න ඕනේ බං ගමට ගිය සැරේත් අපි දුන්නානේ ඔව් ගිය සැරේ දුන්නේ අර අර කාටනේ එහෙමද මේ මිනිස්සයා හා නියම මම කතා කරා මං උගේ මිනිස්සයත් එක්ක වැඩ පිළිවෙල කොහොමද පාරවල් ටික එන්දෝනේ ගමේ හා ගමේ කොයි කොයි කොයිද කුඹුරු වලට මොනවද වෙන්න ඕනේ ආ ගමේ පන්සලෙන් මොකද්ද වෙන්න ඕනේ ආ ගමේ ග්‍රාම සේවකගෙන් ගමේ ඉස්කෝලෙට එන්න ඕන දේවල් මොනවද එන්න ඕන පාසුකම් මොනවද එතකොට කියලා වැඩක් නෑ බන් මේ අර කැලේ වටික ඒ වර තියෙන ඒවා ටික අපේ ඒවා එතකොට අර වැලිගොඩ දාන ඒවා ඒවා තහනම් කරලා ඒවා කොහොමද ඒවා පිළිවෙලකට ඒක ආරක්ෂා කරගන්නේ ඒවා සම්පත් කියලා මාර විසන් එකක් බන් තියෙන්නේ මේ සැරේ නම් දෙනවා කොහොමද දන්නවද අපේ ගම තමයි ලෝකේ හොඳම ගම වෙන්නේ බලා අපේ ගම මේ සැරේ නම් වැඩිම තමයි දෙනවා දීලා දැන් කොහොමද අවුරුද්දක් ඉතර ගියා අර ආවා පත්තුනා ප්‍රාදේශ සභාවේ සභාපති වුණා අවුරුද්දකට දෙකකට ඉතර ප්‍රශ්නේ හම්බ වෙනවා අර මල්ලිට අයියාව හම්බ වෙනවා ආ මල්ලි එන්නම් එන්නම් දැන් කිව්වේ ඔක්කොම පාරවල් ටික හදනවා කුඹුරු ටික වපුරනවා පන්සල හදනවා
මේ සරේ නම් දෙනවා කිව්වකෝ ඒක තමයි අපිත් අහුණා.